Hi, good evening. අද පාඩමෙන් මේ පාඩමෙන් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මගේ ගැන. ඒ කියන්නේ myself. කොහොමද මගේ ගැන අපි සාමාන්‍යයෙන් කතා කරන්නේ? මම කවුද? එතකොට මම ජීවත් වෙන්නේ කොහෙද? මම යන පාසල මොකද්ද? මගේ ගෙදර අම්මා ඉන්නවා. අම්මා කරන්නේ මොකද්ද? තාත්තගේ රස්සාව මොකද්ද? එතකොට මට සහෝදර සහෝදරියන් ඉන්නවද? ඒ හැම එකක්ම අපි සාමාන්‍ය ඉංග්‍රීසි කතා කරනවා නම් අපි ඒව දැනගෙන තියෙන්නම ඕනේ. එතකොට අපිට ලේසි ඉංග්‍රීසි කතාවේදී මේවා අත්‍යවශ්‍යයි මං ගැන දැනගෙන ඉන්න එක. එතකොට අපි දැන් අද පාඩමෙන් බලන්නේ කොහොමද මට සම්බන්ධ දේවල් අපි ඉංග්‍රීසියෙන් කියන්නේ කියලා. මගේ සම්බන්ධ දේවල්. එතකොට අද මම වාක්‍ය 10ක් මෙතන තියෙනවා මේ myself ගැන about myself. එතකොට අපි බලමු මේ වාක්‍ය 10 කොහොමද කරන්න කියලා. ඊට පස්සේ මේ වාක්‍ය 10 කිව්වට පස්සේ මම ඔයාලට ඒ ගැන වෙනමම පැහැදිලි කිරීමක් කරන්නම්. අපි ඉස්සෙල්ලා බලමු කොහොමද මේ වාක්‍ය 10 අපි ලියන්නේ කියලා මගේ ගැන about myself. My name is Ishara. I am 16 years old. I live in Colombo. I study in Devi Balika Vidyalaya, Colombo. I go to school by van. My father is a doctor. My mother is a housewife. I have one younger sister. She studies in the same school. I like watching cartoons and reading books. I help my mother in the kitchen. මේවා තමයි අද මම ඔයගලන්ට මේ ගේන වාක්‍ය 10. එතකොට අපි දැන් බලමු කොහොමද මේක ඒ විදිහට කතා කරන්න කියලා මම තව චුට්ටක් වැඩිපුර විස්තර කරන්නම්. එතකොට මම මුලින්ම කිව්වා my name is ඉෂාර කියලා. දැන් ඔයාට දාගන්න පුළුවන් ඔයාගේ නම මොකක්ද කියලා. ඕන නමක් දාගන්න පුළුවන්. ඊළඟ එක I am 16 years කියලා මම දැම්මේ. ඔයාගේ වයස ඔයාට එතන දාගන්න පුළුවන්. ඊට පස්සේ මම දානවා I live in Colombo. එතකොට ඔයා ඉන්න ප්‍රදේශය ඔයාට ඒ අනුව දාගන්න පුළුවන්. එතකොට ඔයා එන ඊට පස්සේ වාක්‍යයෙන් කියන්නේ I study in දේවි බාලිකා විද්‍යාලය කොළඹ. එතකොට ඔයා යන ඉස්කෝලේ ඔයාට ඒ වෙනුවට දාගන්න පුළුවන්. ඊළඟ එක ඔයා කොහොමද ඉස්කෝලේට යන්නේ? එතකොට කියන්න පුළුවන් I go to school by bus. එහෙම නැත්නම් I go to school by van. ඒ කියන්නේ තමුන්ට පහසු තමුන් යන ක්‍රමයක් ඔයාට ඒක දාලා හදාගන්න පුළුවන්. ඊළඟට කියන්න පුළුවන් my father is a doctor. මගේ තාත්තා වෛද්‍යවරයෙක්. ඊළඟට my mother is a housewife. මගේ අම්මා මව ගෘහණියක්. ඊළඟට I have one younger sister. මට ඉන්නවා මට වඩා බාල සහෝදරියා. younger කියන්නේ බාල. එතකොට මේ younger කියන එකේ වැඩිමහල් කියනවා නම් අපි කියන්නේ old. එතන දාන්න පුළුවන් I have one older sister. එහෙම නැත්නම් I have one younger sister. She studies in the same school. Same school කියන්නේ එම පාසලේමයි එකම පාසලේ. එතකොට she studies in the same school. එයා ඉගෙන ගන්නේ එම පාසලේමයි. එකම පාසලේ. ඊළඟ එක I like watching cartoons and reading books. මම කැමති කාටූන් බලන්න සහ පොත් කියවන්න. ඊළඟට I help my mother in the kitchen. මම කුස්සියේ අම්මගේ කුස්සියේ වැඩවලට මම උදව් කරනවා. දැන් මේවා තමයි අද මම ගෙනාපු වාක්‍ය 10. එතකොට ඔයාට පුළුවන් මේක ඔයාට ඔයාගේ ජීවිතේට ගැලපෙන විදිහට වෙනස් කරලා කතා කරන්න. එතකොට ඔයාට මේක ප්‍රැක්ටිස් කරන්න ඕනේ. මේක නිකන් කියවලා හරියන්නේ නැහැ. තමන් මේවා මේ ගෙදර ඉන්න අක්කලා නංගිලත් එක්ක හරි කවුරු හරි ඉන්නවනම් මේක හොඳට කටපාඩම් කරගෙන හොඳට ප්‍රැක්ටිස් කරන්න ඕනේ. එතකොට මෙතනින් අහුවෙනවා අපිට වාක්‍ය. දැන් මෙතන younger කියනකොට younger sister කියනකොට මට වඩා බාල සහෝදරියක්. එතකොට ඒක අපි වැඩිමහල් කෙනෙක් ඉන්නවනම් old sister. I have an older sister. ඊළඟට මෙතන තව අහුවෙන තව එකක් තමයි she studies in the same school කියන්නේ එම පාසලේම එයා ඉගෙන ගන්නෙත් එම පාසලේමයි. එතකොට දැන් මේ ටික තමයි අද පාඩමෙන් කරන්නේ. එතකොට ඔයගොල්ලෝ මේක හොඳට ප්‍රැක්ටිස් කරාට පස්සේ මම බලාපොරොත්තු වෙනවා මගේ ඊළඟ වීඩියෝ එකෙන් මේකට අදාළ ප්‍රශ්න අහන විදිහ.
දැන් මේ මං වචන වාක්‍ය 10ක් දීලා තියෙනවා. බලමු මේකට මං දෙකක් විතර කියන්නම් මේ උඩ දෙක. My name is Ishara. එතකොට අපි මං අහනවා ප්‍රශ්නයක් what is your name? එතකොට කියන්න පුළුවන් my name is Ishara. How old are you? එතකොට කියන්න පුළුවන් I am 16 years old. එහෙම නැත්නම් I am 12 years old. I am 20 years old. ඒ වගේ හදාගන්න පුළුවන්. එතකොට මේ වාක්‍ය 10ටම අදාළ ප්‍රශ්න 10ක් තමයි දැන් මම ඊළඟ වීඩියෝ එකෙන් කරන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට ඔයගොල්ලෝ මේක හොඳට ප්‍රැක්ටිස් කරාම එතකොට ප්‍රශ්න දැන් මේක myself about myself. දැන් මගේ ගැන පැහැදිලි විස්තරයක් තමයි දැන් මේකේ තියෙන්නේ. මම කවුද ඒ වටා තියෙන කරුණු කාරණා ටික තමයි දැන් මේකේ තියෙන්නේ. ඉතින් මේක හොඳට ස්ටඩි කරන්න හොඳට ඉගෙන ගන්න මේ ටික. ප්‍රැක්ටිස් කරන්න විශේෂයෙන්ම ඒව කරාට පස්සේ අපි ඊළඟ ලෙසන් එකට යමු. ඊළඟ සුමානේ දාන අප්ලෝඩ් කරන වීඩියෝ එකෙන්. එතකොට මම ඔයගලන්ට ආදරෙන් ඉල්ලා සිටිනවා මගෙත් එක දිගටම රැඳී හිටින්න මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකෙන් අහලා දාලා මගෙන් අහන්න මම ඒවට උත්තර දෙන්නම්. එතකොට අපි එහෙනම් ලබන වීඩියෝ එකෙන් නැවතත් හම්බ වෙමු. ඔයාලට සුබ දවසක්.